Welcome to ePal channel. How do you build your income? eBay එකෙන් ලැබෙන සල්ලි වලට මොකද කරන්නේ? ඉතින් මම කලින් වීඩියෝ එකකුත් කරා මේ සම්බන්ධ පොඩි විග්‍රහයක්. ඉතින් selling කරන අමතරව ඉතින් ජීවිතේට ගන්න පුළුවන් වැදගත් දේවල් මම මේක ෂෙයා කරන යක්ෂකයා වලට අමතරව. ඉතින් මේකෙන් අපේ ගොඩක් කරන කට්ටිය අහන දෙයක් තමයි මොනවද මේකෙන් කරන්නේ කොහොමද කියලා. ඉතින් මේ ලොකු දේවල් නෙමෙයි බොහොම සිම්පල් දේවල් මම try කරනවා මමත් කරන දේවල්. කොහොමද මේ ඉන්කම් එක බිල් කරගන්නේ? මේ ඉන්කම් එක බිල් කරනවා කියන්නේ අපි මේ ලැබෙන සල්ලි වලින් මේ ලෞකික දේවල් එකපාරටම ගන්න එක නෙමෙයි. එහෙම කරන්න යන්න එපා. ඔයා මේක කරන්නේ ඔයා තැනකට එන්න මේක නැගිටින්න අපි කියන ගොඩ එන්න. අපි සමාජයේ තියෙන වචනේ තමයි ගොඩ එන්න කියන එක. ඉතින් මෙහෙමයි ගොඩ එන්න කියන එක නෙමෙයි අපි සමාජයෙන් හිතන්න ඕන. අපි ගොඩ එන්න නෙමෙයි අපි මේකේ හොඳ එස්ටැබ්ලිෂ් වෙන්නේ කොහොමද? right අපි කොහොමත් අපි ගොඩ ඒමක් නේ තියෙන්නේ. අපි රටක් විදියට ගොඩ එන්නනේ අවශ්‍ය වෙන්නේ. ඉතින් ගොඩ එන්න යාම මේකේ ස්ටේබල් වෙන්නේ කොහොමද? කොහොමද අපි ස්ටේබල් වෙන්නේ? ඒකම මතක තියාගෙන හැම වෙලේම ඔයා ස්ටේබල් වෙනකොට ඔයත් එක තව 10 දෙනෙක්වත් එක්කන් යන ස්ටේබල් කරන්න. ඒක තමයි වැදගත් වෙන්නේ. එතකොට ඔයා කරන්නේ සමාජ මෙහෙවරකටත් වඩා තමන්ගේ යුතුයකම. right අපි ඇත්තටම ලෝකයේ දිලිඳු රටක් අදටත් ඉස්සරහට තේමු වෙයි කියලා හිතෙනවා යන විදියට. right එතකොට අපි try කරන්න ඕන තව කෙනෙක්වත් හැදගෙන තමයි යන්න ඕන බලෙන් හරි. right හරි එතකොට කලින් කියන වගේ අපිට තියෙන show off එකක් නේ. දැන් මේ සමාජ ගොඩාක් තියෙන දැන් මේ ශේෂ්ත්‍රයේ හැම එකම show off fame top of the world මොනවා තමයි මේ ලෝකේ කියන්නේ බැඩ් දාන්න ඒ වගේ පේනන අවශ්‍ය වෙන්නේ. ඉතින් එහෙම නෙමෙයි මේ mindset එක කෙලින්ම ගලවලා දාන්න. right එහෙම නෙමෙයි අවාට අවශ්‍ය වෙන්නේ මේකේ හොඳ stable වෙනවා. stable කියන වචනේ ඔලුවට දාගන්න. වෙන දෙයක් නෙමෙයි. ඔයා මේකේ Taman තෘප්තිමත් වෙනවද කියලා හිතන්න. Tamanට Tamanව top of the world පේනවා. තමන්ට තමන් show off වෙනවා. තමන්ට තමන් ජනප්‍රියද. අන්න එහෙම හිතන්න. තමන් වෙනුවෙන් තමන් වැඩ කරන්න. හැම වෙලෙම try කරන්න ඕන අන්න ඒක කරන්න. එතකොට ඔයාට පුළුවන් හැම වෙලෙම තමන් වෙනුවෙන් දෙයක් කරගන්න. right are you really gaining? මෙතන තමයි එකක් තියෙනවා. ඔයා ඇත්තටම මේකේ දෙයක් ගන්නවද? right කලින් වීඩියෝ එක බැලුවා නම් ඒකේ තේරෙනවා මොකක්ද gaining කියන එක කියලා. right ඔයා දෙයක් ගන්නව නම් ඒ දේ කොහොමද ඔයා හරියට ඉන්වෙස්ට් කරනවද මේක යොදවනවද මොනවද කරන්නේ? හරිද? එතකොට අපි ඉස්සර අපි ගොඩාක් අපේ සමාජ අදටත් තියෙන දේ තමයි අපි සල්ලි කීයක් හරි අම්ම කරවද අපි රත්තරන් ගන්නවා. ඊඩමක් ගන්නවා. අන්න ඒ වගේ. ඇත්තටම ඒවා අදටත් බලංගුයි. නැතුව නෙමෙයි. හැබැයි දැන් තියෙනවා ක්‍රිප්ටෝ කරන්සි තියෙනවා ගොඩාක් දේවල් තියෙනවා. එච්චරම එක්ස්ට්‍රීම් යන්න අවශ්‍ය නැහැ. අපි මෙතනින් ලොකු ලාභයක් මුලින් පටන් ගන්න කෙනෙක් ගන්න නැහැ නේ පොඩ ගන්න. right. එතකොට එයාට ස්ටේබල් වෙනවා කියන එක ඔලුවට දාගන්න හැම වෙලෙම ස්ටේබල් කියන්නේ ඔයාට දිගටම ඒ වගේ ආදායමක් ලැබෙනවා කියන එක තමයි. right. එතකොට ඒකට ඔයා plan එකක් හදාගන්න. මම කරපු දෙයක්ම මම කියන්න plan එකක් හදන්න. start investing. ඉන්වෙස්ට් කරන්න try මේ ඉන්වෙස්ට් කරනවා කියන්නේ මේ ක්‍රිප්ටෝ වල එම දාන එක නෙමෙයි තාම පටන් ගන්න කෙනෙක් මේ ස්ටේබල් වෙච්ච කෙනෙක්ට ගොඩාක් දුර කෙනෙක් ක්‍රිප්ටෝ වල ඕන දෙයක් කරන්න පුළුවන් right හරි එතකොට ඉන්වෙස්ට් කරනවා කියන්නේ මෙහෙම බොහොම සිම්පල් දෙයක් right අපි හිතමු ආට ලාභය අපි හිතමු මාසිකව ලැබෙන ආදායම eBay මේ වලින් රුපියල් 20000යි කියලා right ඔයාට ඒක මාස දෙක තුනක් යනකොට දෙන්න ඊට වඩා වැඩි වෙනවා අනිවාර්යෙන් ඔයාට මේ හරියට step by step කරනවා නම් ඒතර 20000ක් ලැබෙනවා ඔයාට පුළුවන් අවම වශයෙන් රුපියල් 2000ක් 3000ක්වත් ඉන්වෙස්ට්මන්ට් ප්ලෑන් එකකට දාගන්න lease start an investment plan අඩුම ගානේ ඉන්වෙස්ට් ප්ලෑන් එකක් ස්ටාර්ට් කරන්න අපි හිතමු රුපියල් 3000 කියලා 3000 වගේ කමිට්මන්ට් එකක් ඔයාගේ මාස ගානේ යන්න ඒ කමිට්මන්ට් එක ඔයා ඉන්වෙස්ට් ප්ලෑන් එකට දානකොට ඔයාට පුළුවන් අවුරුදු 3කින්වත් ලක්ෂයක් හොයාගන්න විදිහට ඉන්වෙස්ට් ප්ලෑන් එකක් දාන්න. දැන් ඔයා හිතන්න එපා ඒ වෙනකොට ලක්ෂයේ වටිනාකමක් තියෙද ඒක ප්‍රශ්නයක් නැහැ. ඔයා අඩුම ගානේ හිතන්න ඔයාට සේව් කරගන්න පුළුවන් 3000 ගානේ කමිට්මන්ට් එකක් නැතුව. ඔයාට සේව් කරගන්න බෑ. ඉතින් ඔයා try කරන්න මේ කරන්න ඒක අනිවාර්යයෙන්ම ඔයාගේ දෙයක් විදිහට අපි රුපියල් 3000ක් මාසෙකට අපි කොච්චර වියදම් කරනවද අපි රුපියල් 100 ගානේ දවසකට වියදම් කරනවා මාසෙ රුපියල් 3000 අපිට හොයාගන්න පුළුවන් වෙනවා right එතකොට අපි ඒකෙදි කොච්චර අනවශ්‍ය දේවල්ට වියදම් කරනවද දවස් රුපියල් 100ක් කියන්නේ බොහොම සුළු ගාණක් right ඒක හරියට ඔයා accumulate කරලා save කරගත්තොත් ඔයාට පුළුවන් investment plan එකක් විදිහට දාන්න. ඉතින් ඒ saving කියන්නේ ඔයා eBay එකෙන් ගන්න ඔයාගේ පඩියෙන් save කරන්න යන්න එපා. මේක extra income එකකින් එක save කරන්න. ඒ save කරලා යනකොට ටිකක් නිකන් හිතන්න ඔය 3000 ගිහිල්ලා මාස අපිටම අවුරුද්දක් යනකොට 36000ක් යනවත් කියන්නේ ලොකු දෙයක්. මේ 3000ට වඩා achieve කරන්න පුළුවන් කට්ටිය ඉන්නවා අනිවාර්යයෙන්ම. දැන් හිතන 15000 වගේ එකක් දානවා නම් පොඩි කාලයක් ඇතුළත 50000 60000 වගේ පේනවා. ඉතින් ඔයා online වාගේ account එකට ගිහිල්ලා බලද්දි ඒ වගේ ගාණක් ඉතුරුලා තිනකොට ඔයාටම අර self satisfaction එකක් එනවා. මම යම් දෙයක් කරලා තියෙනවා කියලා අඩුම ගානේ.
well, rather than faming, rather than maybe boozing yourself, show off කරනට වඩා දෙයක් කරලා වාට දෙයක් කරගෙන අන්න ඒ වගේ ඉන්වෙස්ට්මන්ට් ප්ලෑන් වලින් හිමීට පටන් ගන්නකොට ඔක දැන් කල්පිරනකොට වාට එක ෆික්ස් එකට දාන්න පුළුවන් නැත්නම් ඒක ඉන්වෙස්ට් කරන්න පුළුවන් අර ක්‍රිප්ටෝ හරි තව ලෝක ඉස්සරහට යනවා ඒක අපි අවුරුදු 5කින් තව මොනවා වෙනස් වෙයිද දන්නේ නැහැ මේ කාලේ එනකොට ඉතින් අර ඉන්වෙස්ට් කියන එක ඔළුවේ තියාගන්න හැම වෙලේම මේක කමිට්මන්ට් එකක් කමිට්මන්ට් එක කියන එක ඔළුවට දාගත්තොත් හරිම ලේසි commitment will create a disciplined person කමිට්මන්ට් එකක් ලැබුණම හරි කියන ආචාරශීලී විනීත අන්න ඒවක් කෙනෙක්ව හදයි. එතකොට ඔයා අනවශ්‍ය දේවල් වලට වියදම් කරන්න යන්නේ නැහැ. ඔයාගේ ඔළුවේ තියෙනවා right මම මේකට අනිවාර්යයෙන්ම මේක දෙනවා. එතකොට ඉතුරු ඇඟ ඇතුළෙන්ම ඉතුරු වෙනවා. sorry ඇඟ ඇතුළෙන්ම එනවා right මම eBay එකේ තව වැඩ කරන්න ඕන මොකද මට තියෙනවා ඉන්වෙස්ට්මන්ට් ප්ලෑන් එක සේව් කරන්න. right මේ එකක් විතරයි. ඉතින් මගේ තියෙන ඉන්වෙස්ට්මන්ට් ප්ලෑන් කිහිපයක්. ඉතින් ඒක ඔක්කොටම මම බෙදලා දානවා. ඉතින් ඒක මම හිතන්නේ සේවිං account එකට වඩා ලොකු දෙයක් වෙයි කියලා. අනිත් එක තමයි ඉන්ෂුරන්ස් වල තියෙනවා මේ තමන් ඉන්ෂුරන්ස් කරලා ඉන්ෂුරන්ස් ඇතුලේ තියෙනවා මේ මොනවද පෙන්ෂන් ප්ලෑන් ඉන්වෙස්ට්මන්ට් ප්ලෑන් තියෙනවා. ඉතින් ඕන තරම් තියෙනවා. පොඩ්ඩක් ඔය වෙබ් එකේ සර්ච් කරා නම් FB එකේ සර්ච් කරා නම් ඕන තරම් එන අනික ඔයගොල්ලෝ යාළුවෝ ඇති ඉන්ෂුරන්ස් ඒජන්ට්ස්ලා. ඉතින් ඕන තරම් ඉන්නවා. ඉතින් හැම වෙලෙම හිතන්න අපේ ලංකාවේ ඉන්ෂුරන්ස් කියන දේ ඉන්වෙස්ට්මන්ට් ප්ලෑන් කියන දේ වැඩි හිතන්න යන්නේ නැහැ. මොකද ළඟ සල්ලිනේ බලන්නේ. අපිට වෙලා තියෙන එකයි. ඉතින් අපි දුර සල්ලි බලනවා නම් අපිව grow කරගන්නවා. මෙන්න මේක ඔලුවට දාගෙන හැමම එක කියන්නේ stability, commitment. මේ commitment stability කියන එක වාගේ ඇඟතුලට දාගත්තොත් වා නොදැනුවත්වම හොඳ discipline person කෙනෙක් create කරා වා නොදැනුවත්වම ගොඩක් දුර යයි. වා නිකන් හිතන්න. ඔයාව වෙනස් කරලා ඔයා ওই විදිහට කරගෙන යනවා නම් මාස 6ක් 7ක් ඔයා බලන්න වගේ යාළුවෙක් පාරවල් දෙකක යන්නේ. එයා සේව් කරන්න එයා මේව කරනවා. එයා කාලා බීලා ජොලි කරගෙන වට කාලා බීලා ජොලි කරන්නේ නැතුවනේ බට් ඔයා සේව් කරනවා. ඒක කමිට්මන්ට් එකක් වාගේ. ඉතින් ඔයා හිතනවා වගේ ජීවිතේ ගොඩනගා ගන්න. ඔයා කාලයක් යද්දි ඔයාගේ හිතමු දැන් තරුණ කෙනෙක් වාගේ යාගේ මේ ජීවිතේ විවාහයට වෙනවා කියලා. You have the money. ඔයාට සල්ලි තියෙනවා තේ. බට් ඔයා කරලා තියෙන බොහොම සුළු දේ ඔයා කමිට්මන්ට් එකක් විදිහට ඒක දාගෙන තියෙනවා. ඒක ඉවර වෙන්නේ නැහැ ජීවිතේ කවදාකවත්. ඒ දැන් අපි තුමේ කල්පිරුවට පස්සේ ඔයා ආයෙත් නවෙත් එකක් පටන් ගන්න. ඉතින් ඔහොම යද්දී ඔයා නොදැනුවත්වම ඔයා ක්‍රියේට් කරනවා කියන එක. එතකොට ඔයාට කොහෙන්වත් දෙයකට ඔයාගේ ජීවිතේ මොන හරි සම්දිස්ථානයකට ආවම කාගෙන්වත් ගිහිල්ලා අතපාන්න ඕනේ නැහැ. රයිට් මට මේක කරගන්න මට සල්ලි ටිකක් මදි දෙන්න අවශ්‍යයි කියලා නැහැ. You have the funds. You have the money. ඔක්කොම තියෙන. ඉතින් ඔක්කොම කරන්න මේ eBay selling වලින් හැදෙන දේ හරියම හොඳයි. ඉතින් ඒක හරියට ඉන්වෙස්ට් කරගන්න. ඒකෙන් තව platform බලන්න හැමදේම තියෙනවා. මම මේක ફોකස් කරලා කිව්වේ ඒකයි. මොකද අර කලින් වීඩියෝ එක වගේ තරුණ ප්‍රජාව ඔහේ මේක කරන්නම් වාලේ කරන නිසා අර ගයිඩ්නස් එකක් නැති නිසා. ඉතින් මම දන්නේ මම විශ්වාස කරලා බලයිද කොහොම බලයිද කියලා. ඉතින් ගයිඩ්නස් එකක් විදිහට හිතුවොත් මේ විදිහට කරනවා නම් පුලං වෙයි අර කියනවා වගේ බරක් නොවි කාටවත් බරක් නොවි ජීවත් වෙන්න. ඉතින් ඒක හිතා ගන්න මේ තියෙන platform එකේ මේ අපි කරන එකෙන් අපිට ඒකට හොඳ තෝතැන්නක් හරියට කරන්න ඔලුවට දාගන්න වචන ටික commitment stable. ඔන්න ඔය දෙක තිබ්බොත් ඔයාට පුළුවන් ඔයාව ක්‍රියේට් කරගන්න. right එහෙනම් බොහොම ස්තුතියි මම හිතනවා ලොකු දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා selling වලට වඩා. good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ sister channel එක තියෙනවා epal hub. ඒක subscribe කරන්න අක්ෂය channel එකේ අක්ෂය group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම වර්ධනය කරගෙන discipline person කෙනෙක් වෙලා genuine person කෙනෙක් වෙලා ලංකාවේ වල සරන්. Now all the very best. Bring more to Sri Lanka. Happy selling.